ආයුබෝවන් ඔබ අදත් ලංකාදීප මූනිසමත් එක්ක අපි හැමදාමත් සමාජයේ තියෙන ප්‍රශ්න දූෂණ මේ සියල්ල ගැන ඔබේ අවධානයට යොමු කරවන්න මේ වැඩසටහන පුරාවටම කතා බහ දිගහැරියා. ඉතින් අදත් ලංකාදීප ඔන්ලයින් මූනිසම වැඩසටහනේ අපේ කතා බහට එකතු කරගත්ත සෞඛ්‍ය වෘත්තීය වේදින්ගේ විද්වත් සංගමේ සභාපති රවි කුමුදේශ මැතිතුමන්ව ආයුබෝවන් ඔබතුමන්ට. ආයුබෝවන් සහන්. මේ දවස්වල මේ කොලෙස්ටරෝල් පෙත්තක් ගැන කතාවක් යනවා. මොකද මේ කොලෙස්ටරෝල් පෙත්තේ කතාව? දැන් ආందోලනයක් වෙලා තිනවා මේ කොලෙස්ටරෝල් පෙත්තේ කතාව. මේ වෙනකොට මට මාවම ඉලක්ක කළා මේ ඖෂධ මාෆියාවේ යම් යම් කොටස් දිගහැරෙමින් තියෙනවා. සමහර සමාජ මාධ්‍ය මඩ ප්‍රහාර වගේ දේවල් තියෙනවා. කොහොම වුණත් අපි මේකෙදි කියන්නට උත්සාහ කරන්නේ සහන් ලංකාවේ ඖෂධ මාෆියාව කියන එක සරල එකක් නෙවෙයි. අපි හිතුවොත් මේ ව්‍යාපාරිකයෙක් බිස්නස් කාරයෙක් තමයි මේ ඖෂධ මාෆියාවේ යෙදිලා ඉන්නේ කියලා. එහෙම එකක් නෙවෙයි. ලංකාවේ බලය තියන අය ඉන්නවා, සල්ලි තියන අය ඉන්නවා, හැකියාව තියන අය ඉන්නවා, විශේෂඥයෝ ඉන්නවා. මේ ඔක්කොම ඉන්නවා මේකේ කොටස්කාරයෝ. ඉතින් ඒ නිසා මේ ඖෂධ සම්බන්ධයෙන් අපි කතා කරන කතාබහ තරමක් විවාදයට තුඩු දෙන, ඒ වගේම තරමක් භයානක එකක්. ඒක කතා කරන අයට විවිධ ප්‍රතිඵල ලැබෙනවා. නමුත් මේක මේ වෙලාවේ අපි කතා කරන්නේ අපේ රටේ සමහර වෙනස්කම් අපි අවුරුදු ගණනාවක් තිස්සේ කතා කරගෙන හිටියත් ඒවා ඒ බල සම්පන්න තත්වයන් ඇතුලේ වෙනස් වෙන්නේ නැහැ. නමුත් දැන් අපි රට කියන එක තේරුම් අරන් තියෙනවා. අපේ රටේ හැකියාවන් තේරුම් අරන් තියෙනවා. විශේෂයෙන්ම අධික පරිභෝජනය. එහෙම නැත්නම් වැඩිපුර පරිභෝජනය කරන අය. පෙරේතකමට මේ සම්පත් පරිභෝජනය කරන අය නිසා රටේ ගොඩක් අයට කන්න නැති වෙන, බේත් නැති වෙන තත්වයකට ගිහිල්ලා තියෙනවා. ඒ නිසා දැන් අපි සමානව පරිභෝජනය කරන තත්වයකට එන්න ඕනේ. මේක තමයි මේ කතාබහ අපි මේ වෙලාවේ ඉතා වේගෙන් කරලියට ගෙනන්න හේතුව. ඒකෙදි අපි කියන්නේ ඖෂධ සම්බන්ධයෙන් දැන් අපි යම් ප්‍රමාණයකට හොය යැපිලා ඉන්නේ ඉන්දියානු ක්‍රෙඩිට් ලයින් එක හරහා. එතකොට දැන් අපේ රටේ ఔෂධ එකම කාර්යයක් සඳහා දෙන ප්‍රතිකාරයට එකම ඖෂධය විශාල මිල පරාසයකට දෙනවා නම් ඒක මොනම තත්වයක යටතේදීවත් අපිට හරි කියන්න බෑ. අපේ රටේ සේනක බිබිලේ ප්‍රතිපත්තිය තියෙනවා කිව්වා. සේනක බිබිලේ ප්‍රතිපත්තිය අනුගමනය කරනවා කිව්වා. ඒතර සේනක බිබිලේ මහත්මයා කියපු ප්‍රධාන කාරණාවක් තමයි මේ බ්‍රෑන්ඩින් වලට අහු වෙන්න එපා. මේ ඖෂධ විකුණුම් කරුවන්ගේ වට අහු වෙන්න එපා. ඖෂධයක ක්වොලිටි එක කියන්නේ මුදල නෙවෙයි කියන එක. ඒතකොට ඒක අපි මෙච්චර කල් අතහැරලා හිටියා කියමුකෝ. මේ වෙලාවේ අපි මෙච්චර අසීරු තත්වයක් යටතේ ඖෂධ ඇනුමක් යනවා නම් ලංකාවේ 1.70ට වගේ විකුණන කොලෙස්ටරෝල් පෙත්තක් රුපියල් 19ට වගේ ගේන්න. ඒ වගේම ලංකාවේ මේ වෙලාවේ හදලා තියෙනවා නම් ඖෂධ මිල පාලනය කොලෙස්ටරෝල් පෙත්ත 1.70 ඉඳන් රුපියල් 26 දක්වා. එතකොට මේ මිල පරාසය ඇතුලේ මිල පාලනයක් වෙන්නේ නැහැ එක පැත්තකින්. අනිත් පැත්තෙන් තමයි එකම ප්‍රතිකාරය සඳහා එක පුද්ගලයෙක් 1.70 පෙත්ත ගන්නකොට තව පුද්ගලයෙක් 19 පෙත්ත ගන්නවා නම් ඒක මේ වෙලාවේ නොකළ යුතු දෙයක් කියලා අපි විශ්වාස කරනවා. ඉතින් මේකට විවිධ තර්ක එන්න පුළුවන්. නමුත් අපි කියන්නේ රට ඇතුලේ ඖෂධ නිෂ්පාදනය වෙනවා නම් ඒ නිෂ්පාදනය වෙන ඖෂධයේ ගුණාත්මකව හරි කියලා තීරණය වෙලා තියෙනවා නම් ඒක අපේ රටේ ඖෂධ නියාමන අධිකාරිය පිළි අරන් තියෙනවා නම් ඒක මේ රටේ බහුතරයක් මේ ඖෂධය පාවිච්චි කරනවා නම් ඇයි අපි මෙච්චර ආර්ථික අර්බුදයක් යටතේ මොනම තත්ත්වයක් යට තමන්ගේ අතින් සල්ලි දීලා හරි කෙනෙකුට අවස්ථරය දෙන්නේ 1.70ට කරන්න පුළුවන් එක 19ට කරන්න. මොකද අපි නැවත මතක් කරනවා මේ රටේ තියෙන ලොකුම අර්බුදය එක්කෙනෙක් 1.70ක පාවිච්චි කරනකොට අනිත් එක්කෙනා 19ක පාවිච්චි කරපු එකම තමයි. ඒ නිසා මේ වෙලාවේ අපි ඒක නවත්තන්නට ඕනේ. ඒ ව්‍යායාමය තමයි අපි කරලියට ගෙනල්ලා තියෙන්නේ. නිසා අපි මේ වෙලාවේ පෙනී හිටින්නේ මේ රටේ හැම පුරවැසියෙකුටම එක හා සමාන සෞඛ්‍ය සේවාවක් ලැබෙන්නට ඕනේ. ඒකෙදි අඩුම මිලට වැඩිම ක්වොලිටි එක ගැනීම කියන එක තමයි අපි මතු කරන්නේ. නමුත් මේ 1.70ට තියෙන පෙත්ත රුපියල් 19ට ගෙනල්ලා ඒ ලාභාංශය විවිධ පාර්ශවයන් අතර බෙදාගත්තාම ඒකට අපි කියන කතාවට විරුද්ධව විශාල කතාබහක් යනවා. නමුත් අපි කියන්නේ මේ ලාභාංශ බෙදීම සඳහාම ලාභය පවත්වා ගැනීම මේ වෙලාවේ අපි අනිවාර්යයෙන්ම නවත්තන්නට ඕනේ. මොකද අපිට ඉදිරියේදී අත්‍යවශ්‍යම ඖෂධය පවා දෙන්නේ කාටද කියලා තීරණය කරන්න වේවි. එහෙම තත්ත්වයක් යටතේ අපි මේ වෙලාවේ සෞඛ්‍ය අමාත්‍යාංශය හරි ඇමතිවරු හරි කවුරු හරි කියනවා නම් කෙනෙකුට අනවශ්‍ය විදිහට තමන්ගේ මුදල් වියදම් කරලා හරි ඖෂධ ගන්න පුළුවන් කියලා ඒක බෑ. ඒක කරන්න දෙන්න බෑ. මොකද මේ හැම කාරණාවක්ම මේ රටේ මිනිසුන්ගේ ඖෂධ සම්බන්ධයෙන් හිඟය සම්බන්ධයෙන් බලපාන කාරණා.
එතකොට අයි දැන් ඔය අමාත්‍යාංශ ඊට පස්සේ ඇමතිවරු ඔය මේ අදාළ මේ සංවිධාන තියෙන මේ නියාමනය කරන අංශ තියෙන අයි මේවා මේ කිසි සද්දයක් නැත්තේ ඔය වගේ දේවල් වලට. මෙහෙමයි සහන් අපේ ඖෂධ සම්බන්ධයෙන් කතා කරනකොට දැන් සමහරට මගේ ළඟම ඉන්න කෙනෙකුත් මට විරුද්ධ පිළි හිට ගන්න පුළුවන්. මොකද දැන් ඔබ හිතන්න මේ කොලෙස්ටරෝල් පෙත්ත විතරක් 1.70ට ගේන්න පුළුවන් හදන්න පුළුවන් පෙත්ත එක පෙත්තක් රුපියල් 19ට ගෙනාවහම මේ ලාභාංශය මේ සමාගමක් හොරකම් කරන්නේ නැහැ. අපි සමාගම් වලට බැන්නට මේ ඖෂධ මාෆියාව කරන්නේ සමාගම් තමයි කියලා හිතුවට එහෙම නැහැ. මේ සමාගම් වලට සිද්ධ වෙලා තියෙනවා අද වෙනකොට ඖෂධයක් නිෂ්පාදනය කරපු තැන ඉඳලා ඒ ඖෂධය රෝගියෙකුට ලියන එහෙම නැත්නම් රෝගියෙකුට බොණ්ඩ දෙන වෛද්‍යවරයාගේ නිර්දේශය දක්වා යම් අල්ලස් දෙන්න. යම් කප්පන් දෙන්න. යම් වරප්‍රසාද දෙන්න. එතකොට මේ 1.70 19 වෙන්නේ එහෙම. එහෙම නැතුව ක්වොලිටි එක හින්දා නෙමෙයි අපේ රටේ මිනිසුන්ට වැරදි අදහසක් දීලා තියෙනවා ඖෂධයේ ලාභ නම් ක්වොලිටි අඩුයි කියලා. එහෙම වෙන්නේ නැහැ. ඖෂධ හලකට ගිහිල්ලා අපි අහුවත් කියන්නේ මේ මෙහෙම ගණන් වලට බෙහෙත් තියෙනවා මේ පෙත්ත හොඳයි මේ පෙත්ත නරකයි කියන අදහසක් ඉදිරිපත් වෙනවා. ඒක සම්පූර්ණ වැරදි. ඒ කියන්නේ ඖෂධයේ ගුණාත්මක තත්වය කියන එකයි මිල කියන එකයි දෙකක්. හැබැයි ඖෂධයේ විවිධ වර්ග තියෙන්න පුළුවන්. ඒ විවිධ වර්ගවල විවිධ වෙනස්කම් තියෙන්නත් පුළුවන්. නමුත් එකම ඖෂධයක් අපි මේ කොලෙස්ටරෝල් පෙත්ත ගැන කතා කරනවා මේක එකම ප්‍රතිකාරය සඳහා. කියන්නේ නිර්ණායකය මිල නෙමෙයි. මිල නෙමෙයි ක්වොලිටි එක කියන්නේ. අපේ රටේ නිෂ්පාදනය කරන ඖෂධත් ඖෂධ නියාමන අධිකාරියේ අති විශාල නීති පද්ධතියක් තියෙනවා. ඒ කියන්නේ ඉන්දියාවේ තියෙන අමාරුම එකයි, එංගලන්තේ තියෙන අමාරුම එකයි, සිංගප්පූරුවේ තියෙන අමාරුම එකයි, රුසියාවේ තියෙන අමාරුම මේ ඔක්කොගෙම අමාරුම ටික එකතු කරලා වැඩේ කරන්නම බැරි විදිහට හදපු නීතියක් ඇතුලේ අපේ රටේ නිෂ්පාදකයෙක් 1.70ට පෙත්ත හදනවා නම් ඒකේ ක්වොලිටිය පිළිබඳව ආයේ දෙවරක් හිතන්න ඕනේ නැහැ. එතකොට ඒක ක්වොලිටි නැත්තම් එහෙනම් අපේ රටේ 80%කට දෙන බේත ක්වොලිටි නැහැනේ. කාටද පුළුවන් ඒක ක්වොලිටි නැහැ කියන්නේ? ඒ නිසා ඒක ක්වොලිටි. එතකොට මේක සම්බන්ධයෙන් ඇමතිවරයෙක් අදහස් දක්වලා තිබ්බා මේ 10%කට තමයි මේ දෙන්නේ කියලා. අපි පුදුම වෙනවා. අපි IMS දත්ත වලින් බැලුවාම 2017 අවසාන කාර්තුවේ විතරක් මේ ඔය කියන 10% පාවිච්චි කරන එක ගණනය කරොත් අවුරුද්දට බිලියන 17ක විතර මේ පෙත්ත ගෙනල්ලා. ඒතකොට බිලියන 17ක කොලෙස්ටරෝල් පෙත්ත ගෙනාව නම් 10%ක් 90 කොච්චර විශාලද? ඒක ලංකාවේ මිනිසුන්ට කොලෙස්ටරෝල් තියෙන්නත් ඕනේ. ඒක විතරක් නෙවෙයි. ඒකේ අනිත් පැත්ත තමයි දැන් බිලියන 17ක් වියදම් කරන්නේ 117කට කොලෙස්ටරෝල් පෙති ගේන්න. එතකොට අපේ රටේ 80%කට කොලෙස්ටරෝල් පෙති ගේන්න වියදම් කරන්නේ බිලියන 1.4ක්. ඔය ගණනයට අනුව ඔය IMS දත්තවලට අනුව. එතකොට එතනම කොච්චර වැරද්දක් තියෙනවද? ඒ කියන්නේ 10%ක් සන්තුෂ්ත කරන්න අපි බිලියන 17ක් වියදම් කරනකොට 80%ක් සන්තුෂ්ත කරන්න අපි බිලියන 2ක්වත් වියදම් කරන්නේ නැහැ. ඉතින් මේ ක්‍රමය නැති වෙන්න ඕනේ. අපි ඒකට තමයි මේ පුද්ගලයොත් එක්ක නෙමෙයි අපේ මේ විවාදේ තියෙන්නේ. ඒ නිසා අපි කියනවා පුද්ගලයෝ මේක හරහාට එන්න එපා. මේ වෙලාවේ අධික පරිභෝජනය කියන කාරණාව 10%ක් කරලා 80%කට කෑම, ඉඳුන් හිටුන්, ගෑස්, තෙල්, විදුලිය, ඖෂධ නැති වෙලා තියෙනවා. ඒ නිසා අපි මේ ක්‍රමය වෙනස් කරන්නට ඕනේ. රටේ ඖෂධ පිළිබඳව වගකිය යුතු ආයතනයක් විදිහට කටයුතු කරන්නේ ඖෂධ නියාමන අධිකාරිය. ඔබතුමන් කියනවා ఔෂධ නියාමන අධිකාරිය දූෂිතයි කියලා. ඖෂධ නියාමන අධිකාරියේ සභාපතිවරයා ගැන පහුගිය ටිකේ කලලියේ කතාබහක් ඇති වුණා නේද? ඔව් සහන අපි ඖෂධ නියාමන අධිකාරිය දූෂිතයි කියනවටත් වඩා ඒක නිවැරදිව කිව්වොත් මොකද ඖෂධ නියාමන අධිකාරියේ බහුතරයක් වැඩ කරන්නේ අපේ වෘත්තිකයෝ. එතකොට ඒ වෘත්තිකයෝ සියලු දෙනා දූෂිතයි වගේ අදහසක් තියෙනවා. උන් විශාල කැපවීමක් මහන්සියක් දරමින් මේකේ වැඩ කරන්නේ. නමුත් අපි ඒක දූෂිත නිලධාරිනුත් ඉන්නවා. ඒ අතර අපි කියන්නේ ඖෂධ නියාමන අධිකාරියෙන් රට අපේක්ෂා කරන කාර්යය සිද්ධ වෙන්නේ නැහැ. දැන් මේක සාමාන්‍ය ස්පිරිතාලයක් නෙවෙයි. සෞඛ්‍ය අමාත්‍යාංශය නෙවෙයි. එතකොට මේ ආයතනය වැඩ කරන්නේ ඩොලර් වලින් තමයි සේවාදායකයන්ගෙන් අය කරන්නේ. එතකොට ඩොලර් වලින් සේවාදායකයන්ගෙන් අය කරනකොට ආයතනයේ අරමුණු සඳහා සේවාදායකයෝ මඟ පෙන්වන එක, නිවැරදි කරන එක, උත්තේජනය කරන එක ඒ ආයතනයේ වගකීමක්. දැන් ඖෂධ නියාමන අධිකාරිය මෑත ඉතිහාසයේ වෙනකම්ම ඖෂධ නිෂ්පාදනය සම්බන්ධයෙන් දක්වපු ඒ ප්‍රතිපත්තිමය ක්‍රියාමාර්ග ඇතුලේ ඖෂධ නිෂ්පාදනය අධෛර්යයටපත් වෙලා තියෙනවා. අපි කියන්නේ ඖෂධ නියාමන අධිකාරියට පුළුවන් වෙන්න ඕනේ ඖෂධ නිෂ්පාදනය කියන කාරණාව විතරක් ගත්තත් ඒක සම්බන්ධයෙන් කිසිම අදහසක් නැති කෙනෙකුට පවා ඖෂධ නිෂ්පාදනයට උනන්දු කරවන්න. දැන් 2017 වර්ෂයේ වෙනකම් මේ රටේ ඖෂධ නිෂ්පාදනය වෙන්නේ නැහැ. හැබැයි 2017 වර්ෂයේ
ආයතන 38ක් විතර ඖෂධ නිෂ්පාදනයට එනවා. හැබැයි පහුගිය කාලය ඇතුළෙම ඖෂධ නිෂ්පාදනයට අතගහලා තියෙන 10යි. සමහර ආයතන අවුරුදු 3ක් 4ක් තිස්සේ බලාගෙන ඉන්නවා ඖෂධ නියාමන අධිකාරියෙන් මේ අවසරය ලැබෙනකම්. එතකොට ඔවුන්ගේ වැරද්දක් තියෙනවනේ ඒක නිවැරදි වෙන්න ඕනේ. ඔවුන්ට ඒ නිවැරදි කරන මාර්ගෝපදේශය දෙන්න ඕනේ. එතකොට මේ මාර්ගෝපදේශයට ඖෂධ නියාමන අධිකාරියේ හැකියාවන් තියෙනවා. එතකොට මේවා නැති වුනහම අර වැඩ උත්තේජනය කරන්නට ඕනේ ඖෂධ නියාමන අධිකාරිය වැඩ අධෛර්යයට පත් කරන ආයතනයක් බවට පරිවර්තනය වීම කියන කාරණාව තමයි අපි කියන්නේ. අපි මෙතෙන්දි කතා කරන්නේ කෙනෙකුට කියන්න පුළුවන් ඔය ඖෂධ නියාමන අධිකාරියේ ප්‍රධාන විධායක නිලධාරී හරි ඒකේ සභාපති හරි තනතුරට පත් වෙච්ච කෙනෙක් මොනවත්ම නොකර හිටියොත් එයා මාර ෂෝක් නිලධාරියෙක් කියලා කියන්න පුළුවන්. නමුත් අපි දැනගන්න ඕනේ මේ රට බංකොලොත් වෙන්නේ අපේ රටේ පාලන ප්‍රශ්නයක් තියෙන හින්දා. සෞඛ්‍ය අමාත්‍යාංශයේ මේ තත්ත්වයට පත් වෙලා තියෙන පරිපාලන ප්‍රශ්නයක් තියෙන නිසා. හැබැයි අපේ රටේ මිනිසුන්ගේ බදු මුදලෙන් පරිපාලනය සඳහා විශාල වරප්‍රසාද, විශාල වැටුප්, විශාල නිලධාරීන් ප්‍රමාණයක් නඩත්තු කරනවා. එතකොට ඖෂධ නියාමන අධිකාරියට සභාපතිවරයෙක් දාලා ඉන්නවනම්, ප්‍රධාන විධායකයෙක් දාලා ඉන්නවනම්, තව අධ්‍යක්ෂක මණ්ඩලයක් දාලා ඉන්නවනම් ඔවුන්ගේ වගකීම තමයි ඒ ගන්නා වරප්‍රසාද වලට අදාළ ප්‍රතිලාභය ආයතනයට සහ පාරිභෝගිකයට දෙන එක. එතකොට කෙනෙක් නිකන් ඉන්නවා කියන එක ඇතුලේ කලට වෙලාවට තීරණ ගන්නෙ නැහැ කියන එක ඇතුලේ රටකට වෙන හානිය ඉතා ප්‍රබලයි. ඒක නිසා අපි කියන්නේ ඖෂධ නියාමන අධිකාරිය මේ රටේ ඖෂධ ප්‍රශ්නයට වග කියන්න ඕන. හැබැයි ඖෂධ ප්‍රශ්නේ කියන්නේ මේ ඖෂධ හිඟවීම කියන මේ සංකෝචනය වෙච්ච ප්‍රශ්නේ නෙවෙයි. මේ මොහොතේ ඖෂධ හිඟයක් තියෙනවා නම් ඒක මේ තරමට ඇති නොවෙන්න ඉඩ තිබුණා. අපේ රටේ ඖෂධ නියාමන අධිකාරිය ඒ කාර්යයන් ඉතා උද්‍යෝගයෙන් සහ ඒගොල්ලන්ගෙන් අපේක්ෂිත කාර්යක්ෂමතාවයෙන් කරාන. ඉතින් ඒක කරගන්න තමයි අපි මේ මහන්සි වෙන්නේ, විවේචනය කරන්නේ. නැතුව පුද්ගලයෝ හැට මෙහාට කරන්න නෙවෙයි. කියන්නේ ඔබ කෙලින්ම ඇඟිල්ල දික් කරන ඖෂධ නියාමන අධිකාරියේ ක්‍රියාකලාපයේ ගැටලු නිසා අද මේ කියන්නේ මේ තත්ත්වය කෙලින්ම ඇති වුණේ නැහැ. මේ ඩොලර් ප්‍රශ්නයත් එක්ක මේ අනිකුත් ප්‍රශ්නත් එක්ක ඇති වුණේ. කොහොම නමුත් ඖෂධ අර්බුදයක් ඇති වෙන්න වක්‍රාකාරයෙන් හෝ හේතුණා කියලා ඔබ කියනවා. ඔව් අඩුම තරමේ මේ අර්බුදය ලබන දෙසැම්බර් දක්වා දුවවන්න. එහෙම නැත්නම් ලංකාවේ ඖෂධ මම නිකන් කියන්නකෝ ලංකාවේ ඖෂධයක් නිෂ්පාදනය කරනකොට දැන් ගත්තොත් අමුද්‍රව්‍ය ගෙන්නනවා වගේ 10 ගුණයක් යනවා අපි නිමි ඖෂධ ගෙන්නන්න. එතකොට 10 ගුණයක ලාභයක් තියෙනවා. ඊළඟට අපි ගත්තොත් හියුමන් රිසෝස් එක. ඒ කියන්නේ ඖෂධ නිෂ්පාදනයේදී මානව සම්පතට ගෙවන එක අපි පිටරටකට ඉන්දියාවේ හොය වෙන රටකින් ගෙනාවොත් අපි මානව සම්පතට ගෙවන්නේ පිටරට මිනිස්සෙකුට. ඒතකොට මෙහි සල්ලි එහෙට යනවා. ඒ ගෙවන්නේ ඩොලර් වලින්. එතකොට ඩොලර් හිඟයක් අපිට ඇති වෙනවා. හරි ඊට පස්සේ අපි මෙහෙට ඖෂධය ගෙන්නනකොට අති විශාල වියදම් ගණනාවක් යනවා. ඒතකොට මේ ඔක්කොම මේ රටේ ඉතුරු කරගෙන මේ රටේ පුරවැසියන්ට පඩියක් ගෙවලා ඖෂධ නිෂ්පාදනය කරන්න අපිට හොඳටම හැකියාව තියෙනවා. ඉන්දියාව වගේ රටක් එක්ක බලනකොට අපිට එහෙම බැරිකමක් නැහැ. අද ලෝකෙටම ඖෂධ දෙන්නේ ඉන්දියාව, බංග්ලාදේශ වගේ රටවල් දෙනවා. ඒතකොට ඒක සිද්ධ වෙලා තිබ්බනම් මේ වෙලාවේ මේ ඩොලර් ප්‍රශ්නෙට උත්තරයක් එතන හැදෙන්නේ නැද්ද? හැබැයි ඒක සිද්ධ නොවීමට වග කියන එක්කෙනා මේ වෙලාවේ ඖෂධ හිඟයට වග කියන්න ඕනේ නැත්. වග කියන්න ඕනේ. ඒක තමයි අපි කියන කතාව. ඒ කියන්නේ නීති රීති දාලා පුළුවන් තරම් අර කියන්නේ මේ ශේෂ්ත්‍රයට හරි මේ ඖෂධ නිෂ්පාදනයට එන්න ඉන්න කෙනෙක්ව ඔබ කියන්නේ හිර කරනවා කියලාද? ඒ කියන්නේ මේකට කාටවත් එන්න දෙන්නේ නැති වෙන මේකේ ක්‍රියාමාර්ග දෙකක් තියෙනවා. අපි පැහැදිලිවම දකිනවා මේ ඖෂධ මාෆියාව කියන එකේ එක අධීරයක් අපිට කියව ගන්න බෑනේ. අපි සාමාන්‍යයෙන් දන්නේ අල්ලසක් දෙන්නේ එහෙම නැත්නම් දූෂිත තත්වයක් ඇති වෙන්නේ කිසියම් කෙනෙක් තමන්ගේ කාර්යය කරගන්න ගියාමනේ. මේ වැඩේ කරලා දෙන්න ගතමන්ට් එකක් දෙන එකනේ අපි අපේ භාෂාවෙන් කියනවා නම් කරන්නේ. හැබැයි මේ ඖෂධ මාෆියාවේ තියෙන ඊට වඩා වෙනස් එකක්. මේ ඒකාධිකාරයක් ගොඩනගා ගත්තට පස්සේ ඒක ඇතුලේ අනිත් ඒවාට එන්න නොදී සිටීම සඳහා සමහර වෙලාවට මේ ඖෂධ සමාගම් වලට ගෙවන්න වෙනවා. එහෙම නැතුව මේ කියන්නේ මේ අර ප්‍රමිතිය පවත්වාගෙන යන්න නෙමෙයිද මේ විදිහට නීති දාලා මේ ප්‍රවේශය සීමා කරන්නේ? නෑ, ප්‍රවේශය සීමා කිරීම ඖෂධ නියාමන අධිකාරියෙන් අපි අපේක්ෂා කරන එකක් නෙවෙයි. ඖෂධ නියාමන අධිකාරියේ මූලික වගකීම තමයි ඖෂධ නිෂ්පාදනය දිරිගන්වන එක. ඖෂධ නිෂ්පාදකයන්ගේ වැරදි තියෙනවා නම් ඒක නිවැරදි කරන එක. උන්ට තාක්ෂණික උපදෙස් දෙන එක. ඔවුන්ට කෙටි කාලයක් ඇතුළත ඖෂධ නිෂ්පාදනයට එකතු වෙන්න ඉඩ හරින එක. ඔවුන්ගේ නිෂ්පාදනය තත්වයෙන් උසස් නිෂ්පාදනයක් බවට අවසානයේ පරිවර්තනය කිරීමේ නියාමකයා
මේ පරිවර්තනය වුණාට පස්සේ ඒක හරි කියන එක නෙවෙයි. මේක පටන් ගන්න තැන ඉඳන් අවසාන වෙන තැන ඉඳන් තමන් ඒකට මැදිහත් වෙලා ඒක පරීක්ෂා කරලා අවසාන නිෂ්පාදනයේදී තමයි යා කියන්නේ මේක මම සහතික කරනවා මේක ගුණාත්මක තත්වයෙන් උසස් ඖෂධයක් කියලා. එහෙම නැතුව ඕන විදිහකට හදපන් කියලා හැදුව ඒක හරියන්නේ නැහැ අපි ගන්න නැහැ හරි ඔයගොල්ලන්ට හදන්න බෑ කියන එක නෙවෙයි ඖෂධ නියාමන අධිකාරියේ කාර්යය. අර මුල පියවරේ ඉඳන් හරියට දරුවෙක් හදනවා වගේ දරුවාට ඕන විදිහට හැදෙන්න දීලා දැන් මේ දරුවා මට ඕන විදිහට හැදිලා නැහැ කියලා පාරට ඇදලා දාන්න බෑනේ අම්මා කෙනෙකුට තාත්තා කෙනෙකුට. අන්නේ මව්පියාගේ බාරකාරත්වය තමයි ඖෂධයක් හදන සමාගමකට ඖෂධ නියාමන අධිකාරියක් තියෙන වගකීම. ඉතින් මේ වගකීම ඉෂ්ට කරන්න තමයි ඒ පාලන තන්ත්‍රය අපි හදලා දීලා තියෙන්නේ. ඒ නිසා අපි කියන්නේ මේක මේ ඍජු සම්බන්ධතාවය නෙවෙයි මේක හිතන්න ඕනේ. මේක අනාගතය වෙනුවෙන් හිතනවා නම් අනිවාර්යයෙන්ම ඖෂධ නියාමන අධිකාරිය මඟ පෙන්වන්නා වෙන්න ඕනේ. දිරි ගන්වන්නා වෙන්න ඕනේ. ඒ කාර්ය වෙලා නැහැ කියන එක අපි කියන්නේ මේක නිලධාරියෙකුට දෙන්නෙකුට නෙවෙයි. කවුරු හරි මේ තොප්පිය දාගන්න ඕනෙම නැහැ. මේ සිස්ටම් එක අපි වෙනස් කරන්න මේ යෝජනා කරන්නේ. අපි ඔක්කොම එකතු වෙලා ඒක වෙනස් කරන්න ඕනේ කියන එකයි අපි කියන්නේ. දැන් ඔය ඔබ කියපු මඟ පෙන්වීම කෙසේ වෙතත් පහුගිය අවුරුදු ගානක විගණන වාර්තා තාම ඉදිරිපත් වෙලා නැහැ නේද? ඖෂධ නියාමන අධිකාරිය. ඔව් දැන් සහන් ඒක ලොකු බරපතල කාරණාවක් නේද මේ කාරණාව අපි කතා කරන්නේ. ඖෂධ නියාමන අධිකාරිය සහ ඖෂධ නීතිගත සංස්ථාව කියන්නේ මේ රටේ ඖෂධ පිළිබඳ නීතිය. අපි පුරවැසියෝ විදිහට ගත්තාම අපේ ඖෂධ පොලිස් කාර්යය. එතකොට මේ රටේ නීති සම්පාදනය කරන ආයතනය නීතියට අනුව වැඩ කරලා නැත්තම් ඒක බරපතලයි. ඒ කියන්නේ අපිට තියෙන දැන් මේ තියෙනවා මගේ ළඟ ඖෂධ නියාමන අධිකාරියේ පනත මේකේ ඉතා පැහැදිලිව තියෙනවා. අධිකාරිය විසින් එක් මුදල් වර්ෂයේ අවසන් වී මාස 6ක කාලයක් ඇතුළත අමාත්‍යවරයා වෙත අධිකාරිය විසින් එම මුදල් වර්ෂය ඇතුළත සිදු කරනු ලැබූ කටයුතු පිළිබඳව වාර්ෂික වාර්තාවක් ඉදිරිපත් කරන්න ඕනේ. ඒක පැහැදිලිව වෙනවා. විගණකාධිපතිවරයාගේ වාර්තා සමග අදාළ වර්ෂය සඳහා වූ අධිකාරියේ විගණනය කරන ලද ගිණුම් වාර්තාව දෙන්න ඕනේ කියලා. එතකොට දැන් මේක දෙන්නේ නැත්තම් සාමාන්‍ය සමාගමක් කියලා හිතන්නකෝ ඔබේ වගේ මේක අසාධුගත කරන්න පුළුවන්. හරි. එතකොට මේකෙන් එතනින් එහාට ගත්ත එක තීරණයක්වත් වළංගු නැහැ කියන්න පුළුවන්. එතකොට මේ ආයතනයේ බිලියන 4ක විතර අපි දන්න තරමින් තැන්පත් තියෙනවා. එතකොට මේ බිලියන 4ට මොන මොනවා හරි කරත් අපිට අවුරුදු 5ක් තිස්සේ ඕන එකක් කරත හැකියි. එතකොට ඖෂධ නීතිගත සංස්ථාව තියෙනවා බිලියන 40ක 50ක වත්කම්. ඒකෙන් කරලා නැහැ. එතකොට දැන් ඒවා දැන් අපි මේවට සාමාන්‍යයෙන් දේශපාලඥයන්ට චෝදනා කරන්නේ. ඉතින් දේශපාලඥයෝ ගත්තාම ඇමතිවරු පහුගිය අවුරුදු 7 ඇතුළේ ගත්තොත් 10 12ක් ඉඳලා තියෙනවා. හැබැයි මේ අධ්‍යක්ෂක මණ්ඩලයේ ඉඳලා තියෙන එකම නිලධාරී. එතකොට දැන් මගේ විශ්වාසය එහෙනම් අර ඇමතිවරයාට වඩා මේ අවුරුදු 7ක් එක දිගට මේකේ හිටපු නිලධාරීනුත් මේකට වග කියන්න ඕනේ. දැන් ඔය මිනිස්සුත් මේ දවස්වල ඇඟිල්ල දික් කරන්නේ දේශපාලනඥයෝ යන්න ඕනේ ඔක්කොම අයින් වෙන්න ඕනේ. එතකොට මේ ඒ ඔක්කොම ගිහිල්ලා ওই ප්‍රශ්න විසඳන්න බෑ. කවුරුත් කොහෙවත් ගියාට ක්‍රමේ නිවැරදි වෙන්නේ නැහැ සහන අපි යෝජනා කරන්නේ ක්‍රමේ නිවැරදි කරන්න ඕනේ. ක්‍රමේ නිවැරදි වුණොත් තමයි පුද්ගලයෝ නිවැරදි වෙන්නේ. ලෝකේ කිසිම රටක අපේ රටට වඩා හොඳ මිනිස්සුත් නැහැ නරක මිනිස්සුත් නැහැ. ලෝකේ රටක පාලනය දියුණු වෙලා තියෙනවා නම් තියෙන්නේ ඒ රටේ පාලනය ක්‍රමවත් කිරීම ඇතුලේ. එතකොට අපේ රටේ පාලනය ක්‍රමවත් වෙලා නැත්තේ පාලනය ක්‍රමවත් කරන්න මේ රටේ මිනිසුන්ගේ බදු මිදලෙන් යැපෙන මිනිස්සු පාලනය අක්‍රමවත්ව පවත්වා ගැනීම සඳහා උනන්දු වෙන නිසා. මොකද ඔවුන්ට ඒක ආදායම් මාර්ගයක් වෙලා තියෙන හින්දා පැහැදිලිවම ඔවුන් ක්‍රමවත් කරන්නේ නැහැ. ඒතර පාලනය අක්‍රමවත්ව පැවතීම නිසා වාසි ලබන පාලනය ක්‍රමවත් කළ යුතු කණ්ඩායමෙන් එක් පාර්ශවයක් විතර දේශපාලඥයෝ කියන්නේ. ඔය උඩ ඉන්න පිළිවෙලට ඉන්න පාලනය කරන හැමෝම එකට වග කියන්න ඕනේ. මේ රටේ තියෙන ආර්ථික ප්‍රශ්නයක් නෙවෙයි. මේ රටේ තියෙන කළමනාකරණ ප්‍රශ්නයක්. ගවර්නන්ස් ඉෂුව එකක්. එතකොට ඒක ජනාධිපතිවරයාගේ ඉඳන් ඒ ප්‍රශ්නේ තමයි අපිට දැනිලා තියෙන්නේ. ඉතින් සෞඛ්‍ය සේවාව ගත්තාම අපි ඊටා හොඳ උදාහරණයක්. අපි සෞඛ්‍ය සේවාව තමයි ලෝකයේ අර්බුද හමුවේ අවසානයේට අවදානමකට ලක් වෙන අංශය තමයි සෞඛ්‍ය සේවාව. ඊළඟට බැංකු පද්ධතිය. හැබැයි අපේ රටේ ඉස්සල්ලාම අවදානමට ලක් වෙලා තියෙන සෞඛ්‍ය සේවාවයි බැංකු පද්ධතියයි. ඒකෙන්ම ඔප්පු කරනවා අපිට තියෙන්නේ ආර්ථික ප්‍රශ්නයක් නෙවෙයි පාලන ප්‍රශ්නයක් කියන එක. හරි. එහෙනම් කතාබහේ අවසානයේට මම අහන්න කැමතියි ඔබතුමාගෙන් මේ ප්‍රශ්නෙට තියෙන විසඳුම මොකද? දැන් අපිට මේ දිගු කාලීන විසඳුම් වලටත් වඩා ඉතාමත් කෙටි කාලීන විසඳුම් වලට යන්න වෙනවා මේ තියෙන ප්‍රශ්නත් එක්ක මේ අර්බුදෙත් එක්ක. ඔබතුමන්ගේ පෞද්ගලික අදහස වුණාට කමන්නේ මම කැමතියි අදහස දැනගන්න මොනවද අපිට ගන්න පුළුවන් ක්‍රියාමාර්ග? සහන් අපි
මොන තීරණය ගත්තත් ඉතා පැහැදිලි අපි ගන්න තීරණයේ වේදනාත්මක තීරණයක්. මේ සතුටුදායක තීරණ එහෙම නැත්නම් සන්තෘප්තිමත් තීරණ ගන්න බෑ අපේ රටේ ආර්ථිකය වැටිලා තියෙන එකත් එක්ක. එතකොට ඒ වේදනාත්මක තීරණේ අපි ගන්න ඕනේ සියලු දෙනා එකතු වෙලා. දැන් සෞඛ්‍ය අමාත්‍යාංශයට අපි යෝජනා කරන්නේ ඒකයි ගන්න ඕනේ තීරණය නොගෙන සිටීම ප්‍රශ්නෙට උත්තරයක් නෙවෙයි. දැන් ඒක නිසා තමයි අපි කියන්නේ කොලෙස්ටරෝල් පෙත්ත 1.70ට තියෙනවා නම් කරුණා කරලා 19 එක ගේන්න එපා පළාතේවත්. කිසිම කෙනෙකුට දෙන්න එපා. හරිද? සමහර විට දැන් අපි ගත්තොත් ටෙනක්ට ප්ලේස් වගේ ඖෂධයක් ගත්තාම රුපියල් 95000කට වඩා එහා යනවා. හරි? එතකොට ඒ වගේ ඖෂධයක් පවා නවත්තලා ඊට වඩා ක්වොලිටියෙන් අඩු. ඒ කියන්නේ ක්වොලිටියෙන් නෙමෙයි ක්‍රියාකාරීත්වයෙන් අඩු. ඊට කලින් තිබ්බ ජෙනරේෂන් එකේ ඖෂධය අපිට දෙන්න වෙයි. ඒවා අපි ගත යුතු තීරණ විදිහට තියෙනවා. ඒතකොට ඒ නිසා අපි වේදනාත්මක තීරණ ගැනීමට නම් අපේ සාමූහිකව අපි මේකට එන්න ඕනේ. අපි මේ නිලධාරීන් එක වැඩක් කරද්දි තව විශේෂඥ වෛද්‍යවරු සෙට් එකක් තව වැඩක් කරද්දි පල්ලෙහා ඉන්න සෞඛ්‍ය කාර්ය මණ්ඩලයට කැප කරන්න කිව්වට එහෙම වෙන්නේ නැහැ. ඒ නිසා සාමූහික තීරණ ගැනීම මේ වෙලාවේ අවශ්‍යයි. ඒක දේශපාලන ක්ෂේත්‍රෙත් අපි යෝජනා කරන්නේ අපේ වර්තමාන අගමැතිවරයා හදිස්සි වෙලා ගිහිල්ලා මේ අමාත්‍ය මණ්ඩලයේ කැබිනට් මණ්ඩලයේ ඉඳ ගන්නවට වඩා සර්වපාක්ෂික විදිහට හැමෝම එකඟ වෙච්ච තැනක ඉඳගත්තා නම් හැමෝටම වරදේ වගකීමක් තියෙනවා පරිවර්තනයේ මේ වගකීමක් තියෙනවා. ඒතකොට එහෙම තත්ත්වයක් මේ රටේ දැන් ඇති වෙන්න ඕනේ. ඊට පස්සේ අපි අනිවාර්යයෙන්ම හරි පාලන ක්‍රමයක් ඇති කර ගන්නට ඕනේ. ඉතින් මේක ඇතුලේ සෞඛ්‍ය සේවාවේදී නම් අපි කියන්නේ සෞඛ්‍ය සේවාව හොඳ පාලන ක්‍රමයකට ආවොත් එකක් මුදල් ඉතිරි කරගන්න එක. අපි දැනටත් සල්ලි නාස්ති කරනවා. අපි මේ ආර්ථික අර්බුදයේ තියෙන පෞගේ වකවානුවේ වෛද්‍ය පරීක්ෂණ වලදී විතරක් පරීක්ෂණ අඩු වෙද්දි මුදල වැඩි කරගෙන තියෙනවා. එතකොට හිටපු සෞඛ්‍ය ලේකම්වරයාට ආර්ථික අර්බුදයක් තිබිලා නැහැ කියන්නේ. ඔහු තීරණ ගත්ත රටාව ඇතුලේ අපි කියපු ඒවා ඇහුවෙත් නැහැ, අහන්න කෙනෙක් හිටියෙත් නැහැ. එතකොට පරීක්ෂණ වැඩි වෙද්දි මුදල අඩු වෙද්දි මුදල වැඩි කරගන්නවා කියන්නේ අපිට අර්බුදයක් තිබිලා නැහැ. ඒ නිසා අනිවාර්යයෙන්ම ඉතුරු කරන්න පුළුවන් හැමදේම අපි ඉතුරු කරන්න ඕනේ. අවම මුදලට වැඩිම ක්වොලිටිය භාවිතා කරන කියන concept එකට අපිට යන්න වෙනවා. ඉන්දියාව වගේ රටවල් තමයි අපිට යැපෙන්න වෙන්නේ කියන යථාර්ථය අපිට ඉගෙන ගන්න වෙනවා. ඉතින් මේ ක්‍රියාවලියත් එක්ක අපි කියන්නේ අපි ඇත්ත යථාර්ථයට වේදනාත්මක තීරණ පිළිබඳව කල්ැතුව ගැනීම. ඒ කියන්නේ මේක වෙන්න ඉඩ ඇරලා හිටියොත් අපිට සමහර විට කකුල කපන්න වෙන එක මරණයටපත් වෙන්න පුළුවන්. අපි නිකන් දියවැඩියා රෝගෙක් ගමුකෝ. දියවැඩියා රෝගියාව කල්ැතුව ඇඟිල්ල කපන්න තීරණය කරොත් දනියලකින් කපන එක නවත්තන්න පුළුවන්. කල්ැතුව දනියලකින් කපන එක තීරණය කරොත් කල්ැතුව කකුල කපන එක නවත්තන්න පුළුවන්. කවුල්ැතුව කකුල කපන එක තීරණය කරොත් අඩු ගානේ ජීවිතේ කකුල නැතුව බේර ගන්න පුළුවන්. අන්න එතන තමයි අපේ රටේ සෞඛ්‍ය සේවාව තියෙන්නේ, අපේ රටේ ආර්ථිකය තියෙන්නේ. මේ තීරණය ගන්නේ නැතුව තාම බලාරගලයක අපි යෙදিলা ඉන්නවා. ඒක ඇතුලේ වෙන්නේ ගන්න ඕනේ තීරණයට වඩා භයානක තීරණයක් ගන්න වෙන එක. ඒක තමයි අපි යෝජනා කරන්නේ අපේ තත්ත්වයේ විදිහට. ඔන්න ඕකයි රටේ තත්ත්වය, ඔන්න ඕකයි ඖෂධ මාෆියාව ක්‍රියාත්මක වීම තුල තත්ත්වය. හරි, බෙහෙවින්ම ස්තුතියි ඔබතුමන්ට. අදත් අපිත් එක්ක එකතු වුණාට කතාබහ සමගින් අපි තවත් ලංකාදීප ඔන්ලයින් මූනිසම් වැඩසටහනකින් මේ වගේ විශේෂයෙන්ම අපි කතා කරන්නට ඕනේ රට දැන් මේ තියෙන තත්ත්වෙත් එක්ක රටේ ප්‍රගමණයට මේ වැටලා තියෙන තැනින් අපිට නැවත නැගිටින්න අවශ්‍ය වෙන විසඳුම් ඒ ඇතුළෙත් මේ වගේ මාෆියාවන් මේ වගේ දූෂණ අක්‍රමිකතා ක්‍රියාත්මක වෙනවා නම් මම හිතනවා ඒවා සමාජයේ ඉදිරියට අරගෙන එන එක අපේ යුතුයකම, ඒ වගේම අපේ වගකීම. ඉතින් එහෙමනම් ඔබට සුබදායක සතියක්, සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. නැවතත් ලංකාදීප ඔන්ලයින් මූනිසම් වැඩසටහනකින් හමු වෙනතුරු